හෙලෝ කට්ටිය, මේ වැඩි කතා බහ කරන්න ඕනේ නෑ. මේ ටයිටල් එකේ තියෙන දේෙන් දන්නේ නැති මොකද්ද කියලා. මේ දැන් YouTube එකේ තියෙන රූල් එක අපිට වැඩි මේ ගැන කතා කරන්න බෑ. ඔයාලන්ට පේන දැන් මේ තියෙන ඇප් එක, මේක තමයි ඇප් එක. මේකේ විනිං චාන්ස් එක තියෙන්නේ 70%ක් වගේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයාට ප්ලේ කරද්දි ගේම් එකේ තියෙන දැන් ඔයා හිතන්නකෝ ඔයා හරි ඔඩ් එක පුපුරන්නේ දෙකෙන් කියලා. සාමාන්‍යයෙන් මේකෙන් 1.70 1.60 වගේ පෙන්නනවා. එතකොට ඔයාට පුළුවන් මේක 1.50න් වගේ ගලවලා ප්‍රොෆිට් එකක් ගන්න. වැඩි කතා කරන්න බෑ. මේ ඕනි කට්ටිය මැසේජ් එකක් දාන්න පල්ලෙහායින්. සයිට් තුනකට තමයි වැඩ කරන්නේ. මට සයිට් එක නම් කියන්න බෑ. ඒ හින්දා මේ මට මැසේජ් එකක් දාන්න. මේ අපි කතා කරමු ඒක ගැන ඊට පස්සේ. ඉතින් මේ විදිහට අපිට ඇප් එකට යන්න පුළුවන්. ඇප් එකට ගිහලා මෙන්න මෙතන මේ බටන් එකක් තියෙනවා දකුණු පැත්තේ N එක දෙන්න තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ඇප් එකේ තියෙනවා මේ වැඩ කරන සයිට් තුන. ඉතින් අපිට තියෙන්නේ ඕනි සයිට් එකට ටික් එක දාන්න. ටික් එක දාලා ඔයාගේ ඇකවුන්ට් එකේ යූසර් ID එක මෙතෙන්ට දීලා, මෙන්න මෙතන මේ පාස්වර්ඩ් එක දීලා ඒක මේක ඔයගොල්ලෝ ගන්න කට්ටියට මං දෙනවා. ඊට පස්සේ මෙතන ස්ටාර්ට් ඉන්ජෙක්ට් කියන එක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරාට පස්සේ වෙනම ටැබ් එකක් ඕපන් වෙන්නේ. ඊට පස්සේ ඔයාට මේකෙන් ඇප් එකකින් එළියට ගිහින් අපිට මේකේ වැඩ කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා දැන් මේ සයිට් එකට ගිහින් සයිට් එකේ ඇප් එකට ගිහිල්ලා ගේම් එක ප්ලේ වෙන්න දාලා ඒක උඩින් මේ විදිහට අපිට මේක තියාගන්න පුළුවන්. දැන් එතකොට අපි මේක කියන්නේ පටන් ගන්න ඕනේ මේක. මේ ඒ කියන්නේ අපි මේක දැන් පටන් ගන්න ඕනේ. ඒ කියන්නේ ගේම් එකට ගිහිල්ලා ඔයා ඉස්සෙල්ලාම යනවනේ වටයක්. අන්න ඒ වටේ ඉවර වුණාට පස්සේ මෙන්න මෙතන තියෙන ස්ටාර්ට් කියන බටන් එක උඩ ක්ලික් කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට මේ විදිහට ඔඩ් එක එනවා. දැන් පේනවා 1.42 ආවේ. ඒ කියන්නේ දැන් ගේම් එකේ ඒ වගේ ගාණක් තමයි යන්නේ. ඒ කියන්නේ 1.42 කියන්නේ බොහෝ විට 1.80න් වගේ පුපුරීමේ සම්භාවිතාවක් තියෙනවා. කලාතුරකින් මේක 1.40න්ම පුපුරන්නත් පුළුවන් සහ අඩුවෙන් පුපුරන්නත් පුළුවන්. ඒකට මේ ඔයගොල්ලෝ ගානට මනි මැනේජ්මන්ට් හදාගන්න. කිසිම ඇප් එකක් 100%ක් වැඩ කරන්නේ නෑ. ඒක ඉතින් ආය අමුතුවෙන් කියන්න දෙයක් නෑනේ. ඊට පස්සේ අපි දැන් හිතන්නකෝ මේ රවුන්ඩ් එක ඉවර වුණා කියලා. මේ රවුන්ඩ් එක ඉවර වුණාට පස්සේ ඔයාලා තියෙන ආයෙ මෙතන අගේන් කියන එකට ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඊළඟට ඔඩ් එක අපිට බලා ගන්න පුළුවන්. දැන් මෙතන පෙන්නන්නේ එක කියලා. අන්න ඒ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඔයාගේ බැරි වෙලාවත් මේක අගේන් කියලා ක්ලික් කරද්දි ආයෙත් මේ විදිහට මේකම ආවොත් එහෙම දැන් ඔය එක වෙනවා. බොහෝ විට ඔයාගේ ඇප් එකත් එක්ක ඔයා සෙට් වෙලා තියෙන නැත්තම් ඔයාට පුළුවන් අගේන් කියන බටන් එක මොකක් හරි අවුලක් ආවොත් කෙලින්ම ස්ටාර්ට් එකෙන් ඔයාට ඊළඟට එන ටිකත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඇප් එක ගැන වැඩි කතා කරන්න බෑ. ඕනි කට්ටිය මැසේජ් එකක් දාන්න. පල්ලෙහා නම්බර් එක දාලා තියෙනවා. ඔයාලට දැන් පේනවත් ඇති මේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න. ඇප් එකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 1000යි. රුපියල් 1000කට බයි කරන්න පුළුවන්. 60ත් 70 අතර විනිං චාන්ස් එකක් තියෙනවා. මෙන්න මේ පේන සයිට් තුන තමයි මේක ඇක්ටිව් වෙන්නේ. ඕනේ කට්ටිය ඉක්මනට මැසේජ් එකක් දාන්න. බොහෝ විට මේ වීඩියෝ එක අයින් කරන්න පුළුවන් YouTube එකෙන්. අයින් කරන්න කලින් ගන්න ඕනේ කට්ටිය මැසේජ් එකක් දාන්න.